යාළුවනේ මේ මාව හිර වුණානේ. ආ ආ කරගිල්ල මට. දාලා ඉක්මනට අරමුව. අම්බෝ අන්තිම තප්පරේ කොහොම හරි පැනගත්තා හරිද? අනිත් කෑල්ල තියෙන්නේ කොයිද කියලා තමයි මතක නැත්තම් මේක දාලා බලමු. අම්මට උඩු මං කුණ හරි මේ යමු මේ යමු. අම්මට හු. ඒ දුවපන් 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 කොහෙද කොහෙද ආ මේට මේට මේට. අඩෝ අර හාවාගේ ඔළුවේ තියෙන මේව ටික ටික ගලවනවා බලපන්. අම්මට යකෝ මූ. මේ මොකද? අඩේ අඩෝ. ඔය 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 ඔය. ඒ අරපන් ඒ අරපන් ඒ අරපන්. Why are you running? ඒ අරින්න ඒ අරින්න. හෙලෝ හෙලෝ. ඉතින් ඔන්න අද අරන් ඇවිල්ලා තින්නේ යාළුවේ මොකද්ද මේ ගේම් එක? මේ යෙලෝ බේබි හරිද මොකද්ද මන් දන්නේ නෑ. ගේම් එක නම මට තාම හරියට මතක තියාගන්න අමාරුයි. මේ තියෙන්නේ යාළුවේ මෙන්න මේ යෙලෝ බේබි කියන ගේම් එක හරිද? ඉතින් යාළුවේ අපි ඇක්ට් 2 එක තමයි අද සෙල්ලම් කරන්න යන්නේ. ඔයාලා ඇක්ට් 1 එක වීඩියෝ එක තමයි මං පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියෙනවා. ඔයාලා ඒකෙන් ගිහින් බලා ගන්න පුළුවන්. මොකද්ද මේ තියෙන්නේ? බේබීස්. මට වැඩ නෑ. හරි යාළුවේ අපි ආයි යාළුවේ මට මතකයි මෙන්න මේක තමයි යාළුවේ අපේ මේ මොකද්ද ගෙදර හරිද? අපිට මේ ගෙදර තියෙන ළමයා තමයි බලා ගන්න තියෙන්නේ. Where is the baby? හරි යාළුවේ අපිට දැන් ළමයා හොයාගන්න හරිද? හෙලෝ. කොහෙද යාළුවේ මේ පොඩි මේ නෑ නෑ ළමයා ඉන්නේ මේ කිරි බෝතලේ නක් තියෙනවා හරිද? මේ ෆ්‍රිජ් එක වහන්න දැනගන්න ඕන හරිද? මට ෆ්‍රිජ් එක ඇරියම මතක වෙනවා. අපේ ගෙදරත් එහෙම හරිද? අම්මා නිතර බලනවා ෆ්‍රිජ් එක වහන්න කියලා හරිද? ඉතින් මං ඒක වහන්නේ නෑ මට ඒක අමතක වෙනවා. ඒ හින්දා ඉතින් කොසු පාර දැන් අනිවාර්ය ළමයා ඇත උඩ තට්ටුවේ තමයි ළමයා ඇත. උඩ තට්ටුවේ ගිහින් බලමු ළමයා ඉන්නවද කියලා. යාළුවේ ආ මේක ඕපන් හරිද? හරි. මේ මොකද යාළුවේ? වෙන්න යාළුවේ අර ආවට පණ ඇවිල්ලා. අම්මට හුඩු. අම්මට යකෝ මූ තියෙන මේ උපරිම එකෙන් මේ දොර වැහුවානේ. යාළුවේ අපිට තියෙන්නේ මේ මොකද්ද අර හාව ෆලෝ කරන්නලු. කොහෙද යාළුවේ මේ හාව යන්නේ? මේ කොහේ යනවද දන්නේ නෑ. මේ තියෙන යාළුවේ හාවේ. හරි. ආ මේ ඉන්නේ යාළුවේ ලිෆ්ට් එකේ. හරි අපි ලිෆ්ට් එක වහමු බලන්න මොකද්ද මෙයා කියන්නේ කියලා. අඩේ මේ මුගේ මේවා ගලවලා බං අර පොඩි යකා. ඌඩ යකෝ මාරයා එන්නේ. බට මොකද යාළුවේ මේ? ආ පහත් යා පහත් යා. ඔයාලා දන්නවද යාළුවෝ ලිෆ්ට් එකක් අරගෙන ඉද්දි හිටගෙන ඉන්න හොඳ නෑ. හරිද? පහත් වෙලා ඉන්න ඕන. හිටගෙන හිටියොත් අපි ඔළුව ගිහිල්ලා අර උඩ වැදිලා අපේ ඔළුව පිපිරලා අපි එතනම කජ්ජ කනවා. හරිද? මොන කජ්ජද වල කජ්ජ. යාළුවෝ මේක අපිට තල්ලු කරා යන්න කියලා තියෙන්නේ. පලයන් ඉතින් බලන් ඉන්නේ. ආ යාළුවෝ ඌ ගියා. එතන අපි හාවේ පස්සෙන් යමු. ඌ කොහෙද යන්නේ නැත්තේ? මේව ලොක් නෑ. අපි කොහොම මේව ලොක් හරිද? පල්ලෙහාට බලි වෙලක් තියෙයි යන්න අනිවාර්යයෙන් කාවේ යන්න ඇද පල්ලෙහාට. ඉතින් යාළුවෝ ඔය ඉතින් ඔය ලිෆ්ට් එකේ පල්ලෙහා එහෙම නතර කරන් ඉවරනේ බොරුවට මේ උඩ ගෙවිලා තියෙන්නේ. අපි ඉන්නේ අම්මට හවු. මේ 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 නසරානේ මෙහෙත් ඇවිල්ලා බං. යකෝ යතුරු අරන් ගියා දැන් හාව ලොක් කරලා අපි යන්න කොහොමද? හරි, කැච් ද බේබි මේ. අඩේ මේ මූ සෙල්ලම් කරනවා බං. 2000 years later. තුන්වෙනි පාර එක හම්බුනේ නැත්නම් යාළුවා අපිට කරන්න තියෙන වැඩ දෙයක්. හරි, තව වෙන දෙයක් කරන්න තියෙන. අපි මේ ටික පොඩ්ඩක් බලමු. මේ ඉතින් බං අපි ෆ්‍රිජ් එක අල්ලලා බලමු යාළුවා ෆ්‍රිජ් එක මොනවද තියෙන්නේ කියලා. ෆ්‍රිජ් එක යාළුවා එක උඹුරු කෑල්ල තියෙන හරිද? යාළුවේ මේ මොකද්ද මේ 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 මොකද්ද මේ මොකද්ද? මේ මොකද්ද මේ පිකප් පියානෝ මියුසික්. හරි, අපි පියානෝ මියුසික් එකක් ඕන නෑනේ. අපි මේ පැත්තේ ටීවී එක තියෙනවා, ටීවී එක එතන ඉඳලා තියෙනවා. හරි, මේ තැටියක් තියෙනවා මොකද්ද දැන් හරිද? මෙතනත් තැටියක් තිබ්බා හරිද? එතනත් තැටියක් තිබ්බා. අපි තියෙන්නේ යාළුවා මේ තැටියක් ගැලේ මේ බයික් රිමෝට් එකට දාමු. අපි මේ මේක අරන් ගිහින් දාමු කොළ පාට එක. අපි දැන් මෙන්න මේක ප්ලේ කරලා බලමු. අඩෝ ප්ලේ වෙයක් කො. මං කුඩ්ඩා ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ මගේ සුද්දා. උන් මට ප්ලේ යන්කෝ. හරි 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 හරි. යාළුවා අපි මේකට මියුසික් එකක් දාන්න ඕන. අපි මේ මොකද්ද? මේ වෙන මොකක් හරි එකක් හරිද? මෙතන යාළුවා මොකද්ද? මේ මියුසික් කොළ තියෙනවා හරිද? මේ වගේ කොළ තුනක් තියෙනවා. අපි මේ කොළ තුන හොයා ගන්න ඕන. අපි තුන්වෙනි කොළෙත් ගිහලා වෙන්න මෙතන තියලා අපිට තියෙන්නේ යාළුවා මෙන්න මේක ප්ලේ කරන්න හරිද? අපි ප්ලේ කරලා බලමු. යාළුවා ළමයා ආවා. අඩෝ ලස්සන සංගීතයක් බං. ඔයෝ අඩෝ ආයෙ ළමයා නැති වුණා යාළුවේ. මොකද්ද මේ? මොකක් පල්ලෙහාට යන්න පාරක් නේ. මේක ඇතුලේ මොනවද තියෙනවද දන්නේ අපි ගිහින් බලමු කෝකට. හිට ගන්න බෑනේ මේ උඩින් බටයක් යන හින්දා අපිට හිට ගන්නත් බෑ හරිද? යනවා යනවා යාළුවේ හයියෙන් යනවා. මොකද මේ? අපි හිට ගත්තා නේ. හරි යාළුවේ අපිට මේක කඩන්න ඕන හරිද? කඩන්න මොකද්ද තියෙන්නේ? අඩුවක් තියෙනවා. ඔය මේක කඩන්න බැරිද? බෑ යාළුවේ. මිටියක් තිබ්බනේ. මේ තියෙන්නේ මිටිය. ඔය යාළුවේ මේක කඩමු. දෙකක් කඩමු. මේ මිටිය විසික් වුණානේ. මේක කඩන්න ඕනද? යන්න පුළුවන්ද? ආ, යන්න පුළුවන්. යාළුවෝ වෙඩ වෙදට මියුසික් තැටියක්ද තියෙන්නේ? ආ හරි හරි. මේක අරන් ගෙන මොකක් හරි කරන්න තියෙනවා අපිට. හරිද? යමු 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 යමු. මොකක් හරි විනාශයක් වෙන්න කලින් යමු හරිද? අපි දැන් පඩ පඩ ගාලා යන්න ඕන. පාර පේන්නෙත් නෑ. ආ පහත් වෙලා යන්න තියෙන්නේ හරිද? ඉතින් ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. මොකද යාළුවෝ සබ්ස්ක්‍රයිබ් 3000ට තාම පොඩ්ඩයි හරිද? 3000ට තව පොඩ්ඩයි තියෙන්නේ. අද මේ තැටි වරද මේකට දාමු හරිද? මේක වැඩක් නෑ. දැන් අපි මේ ප්ලේ කරලා බලන්න හරිද? හරි යාළුවෝ අතර ගත්ත පොඩි ආයේ. හූ හූ මෝඩයා මෝඩයා. අඩ නෑ ආඩ නවුලන්න නෑ. අපි දැන් යාළුවෝ මේ දොර අරගෙන යමු හරිද? අයියෝ දොර අරගෙන යමු. පොඩි යාළුවෝ යන්න තියෙන්නේ. මේකත් නෙවෙයි. මේකත් නෙවෙයි. මේකත් නෙවෙයි. ඉතින් යා ලිෆ්ට් එක. අඩෝ පවර් එක නෑලු ඩෑම් තමයි. මොන ඩෑම්ද? වික්ටෝරියා ඩෑම්. මේ තියෙන්නේ යාළු හාඩිද? මේ වඩ යන්න බෑනේ. මේ දොරෙන් ගිහලත් මොකක් හරි විකාරයක් කරන්න ඇති හරිද? දොර වහමු. මේ පැත්තේ යන්න. ආ අර යාළු ළමයන් ඉන්නවා හරිද? අඩේ ඔව් හාවට මොකද්ද කරන්නේ? අඩෝ අර හාවාගේ ඔළුවේ තියෙන මේවා ටික ටික ගලවනවා බලපන්. අම්මට යකෝ මූ මොන පිස්සෙක්ද වගේ? අපිට මේක අරන් යන්න බැරිද ලොක්? අපි කලින් ගෙද්දි මේක මෙතන මෙහෙම තිබ්බේ ඈ. මේක අර වෙන අద్භූතයි හරිද? අద్භූතයි, අద్භූතයි, අద్භූතයි හරිද? මොකද්ද යාළුවා මේ 43ක් දාලා තියෙන්නේ මට වැඩක් නෑ ඒක. මේක මොකද්ද කරලා තියෙන්නේ? හරි ෆියුස් බොක්ස් දෙකක් හොයා ගන්න හරිද? ෆියුස් බොක්ස් කියන්නේ මේ වගේ ඒවල නේද? මේවට තමයි, මේකට තමයි. ෆියුස් බොක්ස් දෙකක් හරිද? ඔයාලා මතක ගන්න ෆියුස් බොක්ස් දෙකක් හරිද? මම මේකේ මේ කවුද අපේ ඇලන් KSL ගේ වීඩියෝ එක මට මතක විදිහට මම මේක බැලුවා. මට මේ ටික හරියට මතකයි හරිද? ෆියුස් බොක්ස් දෙකට යාළුවා මේ කැලේ දෙක ගියාලා හයි කරන්න තියෙන්නේ. අනිත් කැලේ තියෙන කොයිද කියලා තමයි මතක නැත්තම් අපි මේක දාලා බලමු. අම්මට උඩු මං කුණු හarp යන්නේ මේ කිව්වේ. පොළොවේ බලන් කියන්න බබේ මේ පුරද අඩෝ කරන්ට් එක වදිනවා විතරයි බං. ඒක ෆියුස් එකක් හරි තව ෆියුස් මොනවද තියෙන්නේ? එතන මුකුත් නෑ. මෙතන මුකුත් ඇත්තෙ නෑ. යාළුවා මේ ෆ්‍රිජ් එක ඇතුලේ ෆියුස් එක තියෙන්නේ මේ. C12 නෑ, C2 C2 C12 නෙවෙයි. මේක මොකද්ද ගන්න තියෙන්නේ? ඒක යාළුවා පොත් තියෙනවා. මේ වරේ, මේ වරේ නම් පුළුවන් නේ. මොකද්ද මේ? මේක මට වැඩක් නෑ. මේක ආව, මේක මොකක්ද තියෙන්නේ? මේක මොකක්ද තියෙන්නේ? අඩෝ මේ කාසි තියෙනවා. හරි හරි දැන් හරි දැන් හරි. කාසියක් ගත්තා. C2. අඩේ ඉඳපන්. මේක එන්නේ නෑ හරි ගත්තා. ආයෙ වටුණේ. හරි හරි හරි. අපි දැන් ගිහලා යාළුවෝ මේක අරකට දාලා අපි ඒක දැන් ඔන් කරන්න යන්නේ හරිද? දැම්මා. අර බලපන් අර කාලකන්ණියා කරන දේ. ෆියුස් එක පිච්චුවට යාළුවේ. උඹට බං හොඳ වැඩක් කරලා ඉඳපන්. අඩේ ඌට මුකුත් වෙන්නේ නෑ බං. මූට මොකද්ද කරන්නේ? අපි ඌ කබඩ් එකට දාලා වහමුද? ඌ මෙතන ඉඳපන්කෝ. හරි ඔය කබඩ් එකට දාලා වැහුවා. අපි දැන් රෝස පාට එකක් ගන්න ඕන. අද රෝස පාටයක් ගමු. C2. Fuse එක කොහොම ඉන්නේ ෆියුස් එක? ෆියුස්. හරි ෆියුස් එකත් ගත්තා යාළුවේ. අඩෝ අපි නිල් පාටක නේ පිච්චුනේ. අපි මේක මෙතනින් දාගමු. අපි නිල් පාටකින් දාමු යාළුවෝ ළමයි ඉන්නවනේ. මේ මිටිය මොකක් කරන්නද මන්ට? මිටිය කන්නද? අර මේක කොහෙන් හරි ඇවිල්ලා බං. මේ මූට මොකක් හරි ගන්න නැති. හරිද? අපිට මේකෙන් දාන්න පුළුවන් ද පල්ලෙහාට? මේකෙන් බෑ. මේ මෙතන ඉන්න කැත විතරක් දෙන්න හිතනවා. මොකද්ද කරන්න තියෙන්නේ? මොකද්ද කරන්න තියෙන්නේ? මොකද්ද කරන්න තියෙන්නේ? මොකද්ද කරන්න තියෙන්නේ? යාළුවා අපි ගිහුව මෙතන යවන්න උඩ හරිද? මේ දොරත් ලොක්. තව මොකද්ද? තව මොකද්ද? තව, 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 තව. මොකද්ද ඔය දිලිසෙන්නේ? අඩෝ මේ මොකද්ද? ආහාහා හරි, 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 හරි. මේකට යාළුවා අංක 4ක පාස්වර්ඩ් එකක් උඩ හරිද? මේ කොලේ තියෙන්නේ මොකද්ද? ඇරපන් බං ඔක. ඒක 17 හරිද? 17 මට මතකයි මෙතන ඉලක්කම් දෙකක් තිබ්බද? 43 43යි 17. 43යි 17. අපි මේක අරමු ඉතින්. එන්න, එන්න, ඔයාගේ වෙලාව වෙලා තියෙන්නේ. හරිද? ඔයාගේ අපි යාළුවා මෙයා මෙන්න මෙතන පල්ලෙහාට ඩ්‍රොප් කරන්න. හරිද? දැම්මා, වැහුවා. යාළුවේ මේ ෆියුස් එක මේකට දාපුනේ, මේකට පිච්චුනේ. දැම්මා. මේක දැම්මා. හරි යාළුවෝ දොර ඇරුණා, දොර ඇරුණා. දැන් ඉතින් යාළුවා අපි ලිෆ්ට් එක යන්න, අපි දැන් ලිෆ්ට් එක යමු. මේ මොකද? මොකද ඒ වුනේ? අඩේ අරුට මල මැල්ලා බං. ඉතින් ඔයා කරපු වැඩේ දැන් ඔයාට මල පනින්නේ නැත්තම් මං නම් කිසි දෙයක් කරේ නෑ. ඇරෙන්න සීව. මේ මොකද? අඩේ අඩෝ. ඔයි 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 ඔයි. ඒ අරපන්, ඒ අරපන්, ඒ අරපන්. Why are you running? ඒක අරින්න, ඒක අරින්න. Why are you ඔය ආ මේ තියෙන අර දොර. අය මෙන් පැනගමු, මෙන් පැනගමු, මෙන් පැනගමු. හු. ඔය යකෝ. මේක මොකද? මේක ඇරපන්. ඉක්මනට මේ පැත්තට, මේ පැත්තට. යාළුවෝ දොර වහලා අහම් මට රෝස පාට මලක්, රෝස පාට මලක්, මේකේ නෑ රෝස පාට මලක්. ඔය තියෙන අර රෝස පාට මලක්. මේ ගියා. අපි තියෙන අනිත් අතුර. යකෝ යතුරු 100ක් විතර දාලා ඉක්මනට ඇරපුවා. අම්බෝ අන්තිම තප්පරේ කොහොම හරි පැනගත්තා හරිද? ඌ එන්න කලින් ඉතින් යමු. මේක අරගමු. කොහෙද යන්න තියෙන්නේ? ආ පල්ලෙහාට, පල්ලෙහාට. ආ අපි හාවයි පස්සේ යමු බලන්න. අඩේ අරු පිස්සු බල්ලගේ පස්සේ. මට උඩු මොනවද මේ? හරි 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 හරි. අනේ මේ ඔයා එක්ක යන්න බෑ. මං හිතන්නේ යාළුවෝ දැන් the exit කියලා මොකක් හරි අපිට මේකෙන් එළියට යන්න කියලා තියෙන්නේ. අපි බලමු exit එකෙන් ගිහිල්ලා. ආ මේ ඉන්නේ. අඩෝ ඌ හොද වෙලා මොඩ දැන් ෆ්‍රිජ් එකෙන් බෝතලයක් කියලා දුන්නා හරිද? අඩේ ගේ වෙනස් වෙලා කියපන්කෝ. ඔයා ඔතන ඉන්න බං ඔයාට ගිහිල්ලා ලස්සන ලස්සන මේකක් අරන් එන්න හරිද? ළමයින්ට නම් දන්නේ. අඩෝ කෝ මූ. අයියෝ ටී බාන්න බෑ. ඔයා ටී බාන්න හොඳ නෑ. ඔයා මෙතන ඉන්න. යාළුවෝ ළමයෙක් නම් ඕනේ නෑ ජීවිතේට හරිද? ඈ? අඩෝ ආ යතුරක් තියෙනවා උඩ තට්ටුව බලමු ගිහිල්ලා පොඩ්ඩක්. යාළුවෝ ඒ යතුර දාන්න බෑනේ. ආ ලිෆ්ට් එකක් තියෙනවා යාළුවෝ. මොකක් හරි මේ කේස් එකක් තියෙනවා වගේ දැන් අපේ අපේ මේ ගේම් එකේ. මං හිතන්නේ අපේ එකම දේ ආය ආය වෙනවා. මෙන්න යාළුවෝ කරන්ට් එක යනවා. ආ? අඩෝ ඒ පාර මොකක් වෙලාද මේ? පාරේ යතුර කැඩිලා. නෑ නෑ මේකත් යාළුවේ මේ අර මොකද්ද තියෙන්නේ වෙනස් හරිද? අපේ ගෙදර නෙවෙයි මේකත් වෙනස් හරිද? මේ මොකද්ද මේ බේබි කවරේ වැඩ අපි ආයෙ අපේ ගෙදර. හරි යාළුවෝ අපි ආයෙ මෙතනට ආවා බලමු මොකද්ද කරන්න තියෙන්නේ කියලා. යාළුවෝ මෙතන මේ කැඩිලා තිබ්බා. මේ කුස්සිත් යාළුවෝ වෙනස්. ටීවී එකත් යාළුවෝ අර එයාලගේ මොකද්ද ලෝගෝ එක තියෙනවා. මෙතන යාළුවෝ නැප්කින් එක තියෙනවා. යාළුවෝ බබා අරන් ගිහින් මේ මෙට්ටෙන් තියන්න කියලා කියන්නේ හරිද? මේ වරේ. කෝ? ආලා කණි වරේ. අඩෝ අඩෝ sorry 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 sorry. මේ මෙතන ඉඳන් ඔයා. මේ මොකද යාළුවෝ මේ ආ මේ යතුර? ආ මේ මෙතන යතුරනේ. ආ හරි හරි දැන් තේරුණේ. අපි දැන් යාළුවෝ ලිෆ්ට් එකෙන් ගිහිල්ලා ඉක්මනට අනිත් එකට යන් හරිද? අපි ඉක්මනට අනිත් එකට යන්. රෝස පාට යතුරු ගන්න. මට මතකයි මේ අරන් කේස් එකලුත් මේ වගේ මොකද්ද මේ විකාරයක් කරලා තමයි මේ ගත්ත පැයක් විතර නැහිලා ඇවිල්ලා හරිද? මේ කාමරේ යාළුවෝ රෝස පාට ආවේ තියෙන්නේ. හරි මේක අරගත්තා අපි මෙතන යන් දැන්. යාළුවේ හෙලෝ හෙලෝ කවුද ඉන්නේ? මේ මදුරුවෙක් කන ඔයාලට ඇහෙනවද දන්නේ නෑ. චටාස් කාලා දෙන්න හිතෙනවා හරිද? හරි යාළුවෝ පොඩ්ඩක් අපි දොරට ළඟට ආවා. මේක ඕපන් කරගත්තා අපි එළියට ආවා හරිද? එයාත් ඕපන් කරගත්තා. මෙන්න යාළුවෝ මේ පොඩි කාලා කණ්ඩිය මෙතන. Pick up the baby. යාළුවෝ උඹට මහසිලු. අපි මූ දාලා යන් හරිද? අපි මූ දාලා යන් මේ දොරෙන් අපි මූ දාලා යන්. අම්මට. යකෝ ළමයින් එක ගහනවද බං? මේ මූ එහා පැත්තට යනවා ෆුට්බෝල් වගේ බං. අපි අපි යන්න අපි මෙතන ගියා හරිද? මේ තුඩිල්ල තියෙනවා මේකට කිසි දෙයක් කරන්න එපා බෑ මෙතන ගියා. බලමු යාළුවෝ ආයෙ එතනට අපිට ආයේ. අනේ පාර වෙනස්. අඩු අඩු. ආ මේ ටීවී දිහා බලන්න හොඳ නෑ යාළුවෝ ටීවී දිහා බැලුවොත් අපිට හිතෙනවා. අපි බලන්නේ නෑ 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 අම්මට උඩු. යකෝ යටු ටීවී හයි කරලා බං. මෙච්චර ටීවී තියෙන කොහෙද? ලංකාවේද මේ ඉන්දියාවේද මන්ද? ලංකාවේ නේ කොහොම? ආ මේ තියෙන දොර. ආ පෝ. එයි එයි එයි. තව ටීවී තියෙනවා යාළුවේ ටීවී බලන්නේ නෑ ටීවී බලන්නේ නෑ. අයියෝ මං නම් ජීවිතේට ටීවී බලන්නේ නෑ. අම්මට. හරි යාළුවා අපි එතන බේරුණා. මේ ඔයා ටීවී එකක් ඔයා ටීවී එක ඔයා ළමයෙක් නෙමෙයි. හරි. අපි යාළුවෝ එකක් බේරගත්තා. ඊට පස්සේ මොකද්ද මේ? අඩෝ. ඒ වතුර දාගුරාලි. ආ මේ තියෙන්නේ අර බිත්ති ඇද වෙන සීන් එක. අපි දැන් මේ ඇවිදින්නේ කොහෙන්ද දන්න? අපි මේ ඇවිදින්නේ යාළුවෝ මේ අර හරිද? අපි මේ උඩින් යන්නේ නැත්නම් යාළුවෝ දොරක්වත් ඇරේ. හරි දොරක් කරලා අර එක්සිට් එක යන්න වෙන්නේ අපිට. ඊට පස්සේ ඔගේ දොරක් ඇරුණා. තව පොඩි දුරයි. අඩෝ අපි ඇදලා ගත්තා යාළුවේ. අම්මට හුටු. Quickly towards the exit, the tiny rabbit hopped. මොළරෙක් දත්ත බං මේ එක තැන කරගෙන යනවා. මේ පැත්තෙන් යන්නේ මේ පැත්තෙන් යන්න තියෙන්නේ. කවුද පින්තූර වැටුණට බය වෙන්නේ හරිද? මේ කොහෙද යාළුවේ මේ එකම තැන ඉන්නේ යාළුවේ මං කැරකෙන්නේ. එන රෙද්දක්ද බං? එනකන් ඉඳලා දොර වහන්නේ. They scared her, and she didn't. මේ පැත්තේ යන්. ආ මේ පැත්තට යන්න තියෙන්නේ. ආ මේ ඉතින් යාළුවෝ දොර ඇරෙනකොට ඔබ. අපි හරි පාරද යන්නේ? ආ හරි පාරේ හරි පාරේ. අම්මට උඩ තව මෙතන වෙනවා. මේ අර හාවගේ ස්ටෝරි තියෙන්නේ හරිද? In and out of අපි මේ පැත්තෙන් ගියා මේ පැත්ත දොර අරගත්තා. කොහෙද මේ? මේ කොහෙද? ආ මේ දොර ඇරෙන්නේ සෝරි වැරදි දොර ඇරලා තියෙන්නේ. friends. දැන් අපි එකම තැනක කරගෙන ආ නෑ නේ. සෙල්ලම් වල තිබ්බේ නෑ කලින් පාර. Bring you some. ගත්තා මේ දොර අරගත්තා මේන් ගියා මේන් ගියා මේන් ඒ ඉඳපන්. මේ පින්තූරේ මට දාලා පුරුදුයි. එයින් ගියා මේන් ගියා මේ තියෙන යාළුවෝ අපි එතනින් ගියා මේ පැත්තට ගියා මේ පැත්තට ගියා මේ පැත්තට ගියා මේ පැත්තට ගියා. අන්න යාළුවේ පොඩි යකා ඉන්නවා. යාළුවේ මම හිර වුණානේ. ආ ආ කරගිල්ල මට. මේ මූ තමයි ඔක්කොම ගන්න බා. අය බලමු යාළුවේ. මේ මොකද්ද? ආ හරි හරි හරි. මට මෙතන මතකයි. අපි යාළුවේ මූ අරන් කියලා මේ තොටුලෙන් දාන්න නෑ හොඳ නෑ. හරි තොටුලෙන් දැම්මොත් අපි ආයෙ වැටෙනවා. ඒකෙන් අපි වෙන කොහෙන් හරි දාන්න ඕන. හරි. මෙන්න මෙතනින් පල්ලෙහාට දාන්න ඕන. හරිද? දැන් යාළුවා ටිකක් වෙලා යද්දි මෙන්න මෙතනින් පාරක් හැදෙනවා. යාළුවෝ මං ඔයාලට කොහොම හරි අද ෆුල් ගේම් ප්ලේ වීඩියෝ එක දානවා. යාළුවෝ අප්ලෝඩ් කරා ෆුල් ගේම් වීඩියෝ එක මේකේ. හරිද? ඒ කියන්නේ පාර්ට් 2 එකේ. පාර්ට් 2 කියන්නේ ඇක්ට් 2 එකේ. හරිද? අපි යකෝ අපි වාඩි වෙලා කියලා තියෙන්නේ ඒකයි. ආ ආ මොකා? මොකද්ද යාළුවේ උඩ? හරි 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 හරි. ආ මොකද්ද මේ සිම්බල්? ආ මේ සිම්බල් එක තියෙන දොරෙන් යන්න ඕන හරිද? අය වැරදි දොරෙන් ගියොත් අපි පරාදයි. හරිද? මේ සිම්බල් තියෙන යාළුවේ බිත්ති වල බලාගෙන අපි යන්න ඕන හරිද? මේ යමු මේ යමු. අම්මට හු. ඒ දුවපන් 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 කොහෙද කොහෙද? ආ මේට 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 දුවපන්. දුවපන්. Why are you running? අම්මට හු. ඒ ඒ ඒ ඌ මෙහෙන් එනවා කියපන්කෝ. ඒ ඒ මේට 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 මේට. ආ මෙන්න යාළු සිම්බල් එකක් තියෙනවා මේක මතකේ යන්න. මේකේ මේකේ මේකේ. අපි මෙහෙන් ගියා. අප්පට සිරියන සිම්බල් එකක් තිබ්බේ යාළු මෙතන. යාළු සිම්බල් එක මතක නෑ කියන්නකෝ. ආ මේක මේක යාළු මේක. මේක තමයි මේක තමයි යාළු මං ඔයාලා කිව්වේ. ඔය දැන් එක්කෙනෙක් මෙතනින් පැන ගමු. ආ මෙහෙට මෙහෙට ආ ආවත් කියලා යාළු මෙහෙට කියලා. මේ කොහෙද? අපි මේකට යන්න තියෙන මේ කටි මේ ආ රටින් පලයන් යකෝ. අම්මෝ එතන උන් බේරුවා යාළුවේ. මං හිතුවේ අද ඉවරම තමයි කියලා. මේ මේකගේ වැඩේ කොහෙන් හරි උඩින් වැටෙන යාළුවෝ. අම්මට උඩු. එයි යාළුවේ යාළුවේ යාළුවේ. අර උඹ පොඩි එකා පස්සේ කියනවා පොඩි එකා පස්සේ කියනවා අපේ දනිස් කැල්ල තියෙනවා හරිද? දනිස් දෙකම කැල්ල තියෙනවා මේ මොකද යාළුවෝ දුර අරේට ගියේ? අම්මට උඩු යකෝ. ඒ සුපිරිය බලපංකෝ මේ ගේම් එකේ. දෙවෙනි ලෝක යුද්ධෙ මැද්දෙන් යනවා වගේ දැන් මට තේරෙන්නේ නිකන්. අඩෝ කෝච්චියක් එනවා. අම්මට උඩු. ඒ ඒ ඒ ඒ ඒ යන්න බෑ. යාළුවේ පොඩි එකාට හුරා කියන්නකෝ. කෝච්චි එකට ඇප්පියා. ආ මේ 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 හරි හරි යාළුවේ. අම්මෝ අම්මට සිරියර කිරිබොත අපි ආයෙ පස්සේ යන්කෝ. ඔක අරපන්. අම්මෝ යාළුවා අපි එතුරුත් කොපර් එස්කේප් වෙලා ආවා. හරි ඔන්න ඉතින් අපි ඇක්ට් 2 එකත් ඉවර කරා. අපි ඇක්ට් 3 එකෙන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඒ දිග හැමෝටම සුබ දවසක්. ගුඩ් නයිට් කුඩ පුස. ඔයාලා ලයික් කරලා නැත්නම් ලයික් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න. බායි. එච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකෙන් හම්බෙමු.